ඔන්න බොයිස් ඉතින් අදත් කැස්පර් ගේමින් ඉතින් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. අද ඉතින් මේ වීඩියෝ එකකින් අපි කතා කරන්නේ සවුන්ඩ් සෙටින්ග්ස් ටිකක් ගැන තමයි. ඔයගොල්ලන් දන්නේ ඉතින් බෙන්ස්කව්ගේ සවුන්ඩ් හදන්නේ කොහොමද බං? අරවයි මේවයි කියලා ඉතින් කොල්ලෝ අහනවා. මේ කියන්නේ මාත් අහලා තිබ්බා ඉතින් කොල්ලොන් ඉතින් දන්නේ නැහැ කොහොම හරි ගේම් වල දීලා ඉතින් හොයාගත්තා. කොහොමද ඉතින් අපි සවුන්ඩ්ස් ටික හදාගන්නේ? ඒත් එක්කම මේකේ ලැග් ටිකක් තියෙනවා ෆික්ස් කරන්න. ඒක කොහොමද ෆික්ස් කරන්න කියලා බලමු. එහෙනම් බොයිස් අපි යන් වීඩියෝ එකට. ඔයගොල්ලන් ඉස්සෙල්ලාම මෙතනින් සර්ච් කරගන්න ඕනේ කන්ට්‍රෝල් පැනල් එක. ඉස්සෙල්ලා මම ඔයගොල්ලන්ට සවුන්ඩ් එක හදන විදිය කියලා දෙන්නම්. ඊට පස්සේ අපි ලැග් එක ෆික්ස් කරන විදිය බලමු. hardware and sound කියලා ඇති. ඒක එකපාරක් ක්ලික් කරලා මෙතන තියෙනවා sound කියලා. ඒකත් එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයගලන්ට පුළුවන් ස්පීකර් කියන එකපාරක් ක්ලික් කරලා මෙතන properties කියන එක දෙන්න. මෙතන තියෙන level enhancement advanced special sound කියලා. මෙතනින් enhancements කියන එක ක්ලික් කරලා එකපාරක් මෙතනින් ඔයගොල්ලන් දෙන්න ඕනේ equalizer කියන එක. දීලා දැන් sound එක වෙනස් වෙන්නේ නැති මං හිතන්නේ powerful කියන එක දෙන්න. දීලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් හදා ගන්න. මම හදාගත්ත settings ටිකම ඔයගොල්ලන්ට දෙන්න. ඒ කියන්නේ එතනින් bass එකත් පොඩ්ඩක් වැඩි කරලා මට කනට set වෙන විදිහට තමයි මම හදලා තින්නේ. ඔන්න බොස් ඉතින් මම හදාගත්ත එක ඔයගොල්ලන්ට පුළුවන් screenshot එකක් ගහ ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් apply කරලා okay දීලා close කරන්න. ඊට පස්සේ අපි යන් game එකට. ඔයගොල්ලන්ට sound එකේ වෙනසක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. බලමු fire කරලා බලමු ඉතින් අපි. දැන් ඉතින් sound ඇහෙනවා. අම්බෝ සිරාවට AWM ඉතින් ගහනවා නම් ඉතින් ආසාවෙන් උණ්ඩ ටික හරි ඉවර කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති අර සවුන්ඩ් එක දාලා බෙන්ස්කව්ගේ සවුන්ඩ් හදාගත්ත විදිය. අනිවාර්යෙන් අපේ page එකත් follow කරන්න අමතක කරන්න එපා. ඉතින් Facebook page එක Casper Gaming ඒත් එක්කම YouTube channel එක තියෙනවා. subscribe පාරක් දාන්න. එහෙනම් අපි යන් කොහොමද ලැග් එක ෆික්ස් කරන්න කියලා බලා ගන්න. බොයිස් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ඔයගොල්ලන්ගේ Nvidia control panel එක open කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ manage 3D settings කියන එක ක්ලික් කරලා global settings වලට යන්න. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ මෙතන තියෙනවා CUDA GPUs කියලා. ඒක ඔයගොල්ලෝ මෙතන එකපාර ක්ලික් කරලා මෙතන ටික් එක අයින් වෙලා ඇති. ටික් එක දීලා ඕකේ දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා low latency mode කියලා. ඒක එකපාරක් ක්ලික් කරලා එතනින් ultra දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඊට පස්සේ max frame rate කියලා තියෙනවා මෙතන. ඒක නම් 1000ක් දීලා තියෙන්නේ. කියන්නේ 1000ක් නෑනේ මොනිටරේ. 60යිනේ යන්නේ. ඒ කියන්නේ මේ ඔක්කොම රන් වෙන ෆ්‍රේම් රේට් එක තමයි ඉතින් අහන්නේ මෙතන. මම එක නිකන් 1000 දීලා තියෙන්නේ. ඔයගලන්ට ඉතින් කැමති එක දෙන්න පුළුවන්. එහෙම දුන්නා කියලා එතන අවුලක් යන්නේ. මෙතන open GL rendering GPU කියලා තියෙනවා. ඒක ඔයගලන්ට පුළුවන් ඔයගලන් VGA කාඩ් එක සිලෙක්ට් කරගන්න. මගේ GTX 1070 තියෙන්නේ මෙතන. ඔයගොල්ලන්ගේ ඇති auto select කියලා. ඒක දෙන්න නැතුව GeForce ඔයගොල්ලන්ගේ VGA කාඩ් එක එතන select කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ power management mode එකට යන්න. එතනින් ඔයගොල්ලන්ට පුළුවන් maximum performance කියන එක දෙන්න. ඊට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා තව text filtering quality කියලා. එතන තියෙනවා high performance. ඔයගොල්ලන්ට තියෙන්නේ එතන quality කියලා. පුළුවන් මෙතන high performance දෙන්න. ඊට පස්සේ මෙතන vertical scenes කියලා තියෙනවා. ඒක
මෙතන ඔගොල්ලන්ගේ ඇත්තේ use the 3D application settings කියලා ඒක fast දෙන්න පුළුවන්. ඊට පස්සේ boys තව පොඩි අඩක් තියෙනවා. ඊට පස්සේ මෙතන එහා පැත්තේ program settings කියලා තියෙනවා. මේක අනිවාර්යෙන් කරන්න ඕනේ. එහා පැත්තට ගියාට පස්සේ මෙතන ඔයගොල්ලන්ගේ ගේම් එක රන් එකේ තියෙන්න ඕනේ. ගේම් ලූප් එක මෙතන සිලෙක්ට් කරලා තියවන්න. ඊට පස්සේ මෙතන CUDA GPUs කියලා තියෙනවා. මෙතන ඔයගොල්ලන්ගේ මෙතන use global settings කියන එකට ඒක නෙමෙයි ක්ලික් එක දෙන්න ඕනේ. use the GPUs කියන එක තමයි මේ මෙතන ඔයගොල්ලන්ගේ VGA කාඩ් එක සඳහන් කරලා තියෙන එක තමයි ඔයගොල්ලන්ට පෙන්නලා තියෙන්නේ. ඒක ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ low latency mode කියලා ඇති. ඒක ඔයගොල්ලෝ නැති use global settings ultra කියලා. ඒක කෙලින්ම ultra කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන අහන්න game එකේ frame rate එක මම 70 දීලා තින්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ටික් එක අයින් කරලා on දීලා මෙතනින් 70ක් කැමති විදිහකට දාගන්න පුළුවන්. ඊට පස්සේ okay දෙන්න. ඔයගොල්ලන්ට පුළුවන් OpenGL render GPU කියලා තියෙනවා. GeForce GTX මගේ කාඩ් එක තමයි මෙතන සිලෙක්ට් කරලා තියෙන්නේ. ඔටෝ සිලෙක්ට් දෙන්න බා. ඔයගොල්ලන් කාඩ් එකම අනිවාර්යෙන් මෙතන සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ power management mode එක අනිවාර්යෙන් prefer maximum performance කියන එක දෙන්න. use global settings එකේ අනිවාර්යෙන් ඒක වැටලා තියෙනවා. ඔයගොල්ලන් ඉතින් මේක දෙන්න. මෙතන texture filtering මේක අනිවාර්යෙන් on කරන්න ඕනේ. ඒත් එක්කම texture filtering quality කියන එකත් high performance දෙන්න. texture filtering trilinear optimization කියන එක අනිවාර්යෙන් ඒකත් on කරන්න. ඊට පස්සේ මෙතන frame rate 4 කියන එක දෙන්න ඕනේ. මෙතන rendered frames කියන එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් apply කරන්න. මෙන්න මෙතන තියෙන apply කියලා. ඒක apply කරන්න පුළුවන්. ඊට පස්සේ අනිවාර්යෙන් මැෂින් එකම රීස්ටාර්ට් කරන් එන්න ඕනේ. ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ගේම් එකේ ස්මූත් ගතියක් දැනෙයි. පොඩ්ඩක් හරි තියෙන ලැග් එක ෆික්ස් වෙයි. මාත් එහෙම තමයි ඉතින් හදාගත්තේ. මගේ කියන්නේ බැස්ස තනම ඉතින් අම්බාන එක ලැග් වෙනවා. මෙතනින් තමයි ඉතින් ගේම් එකක් ගහගත්තේ. මම හිතන්නේ ඉතින් ඔයගොල්ලන්ගේ හරියයි කියලා. අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් කොල්ල සෙට් එක ඉතින් බලමු. ඔන්න බොයිස් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. thank you so much ඉතින් වීඩියෝ එක බලපු හැමෝටම. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු.